නමෝ බුද්ධාය හැම දිනාටම තෙරුවන් සරණයි. ප්‍රථමයෙන්ම අපට මේ උතුම් ධර්මය පෙන්වා වදාළ අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමින් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. සාදු සාදු සාදු. වැඩ සිටින ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනි, අදත් වෙනදා වගේම ඔබ සූදානම් වෙන්නේ වේදල්ල සදහම් පිළිසඳර සමග සම්බන්ධ වන්නට. මේ වේදල්ල සදහම් පිළිසඳර තුලින් අපි සාකච්ඡා කරන්නේ උතුම් රහතන් වහන්සේලා විසින් කරන්නට යෙදුන උතුම් දහම් සාකච්ඡාවන්හි සඳහන් වන උතුම් දහම් කාරණා පිළිබඳව. පින්වතුනි, අපි මේ වෙනකොට සාකච්ඡා කරමින් සිටිනේ මහා වේදල්ල සූත්‍රය. මේ මහා වේදල්ල සූත්‍රය අපි මූලික කොටස, මූලික ප්‍රශ්නය අපි සාකච්ඡා කළා. ගියවර වැඩසටහන තුලින් අපි සාකච්ඡා කළා ප්‍රඥාව පිළිබඳව. ඉතින් අද දවසේදීත් මේ උතුම් දහම් පිළිසඳර සඳහා අපට උතුම් දහම් කාරණා පැහැදිලි කරලා දෙන්න අපගේ පින්වත් ස්වාමින් වහන්සේ අප කෙරෙහි අනුකම්පාවෙන් මේ මැදිරියට වැඩම කොට සිටිනවා. ඉතින් අපේ ස්වාමින් වහන්සේව අපි මේ වැඩසටහන සඳහා নমස්කාර පූර්වකව පිළිගනිමු. අවසරයි ස්වාමීන් වහන්සේ. නමෝ බුද්ධාය. පින්වතුනි, අද දවසේදී මේ වේදල්ල සදහම් පිළිසඳර සඳහා විකාශන දායකත්වයේ දරන පින්වතුන් අපි සිහිපත් කරගනිමු. අද දවසේදී මේ සදහම් පිළිසඳර සඳහා විකාශන දායකත්වයේ දරමින් පින් රැස් කරගන්නේ සැප්තැම්බර් මාස 27 වන දිනට උපන්දිනයේ යෙදුන පින්වත් මල්ව ආරච්චිගේ ක්‍රිෂාන්තී ප්‍රියංගා මෙනවිය විසින්. ඒ පින්වත් මෙනවියගේ සදහබර දායකත්වයෙන් යුතුව තමයි අද දවසේදීත් මේ සදහම් පිළිසඳර ඔබ වෙත ගෙනෙන්නේ. ඉතින් අපි ස්වාමින් වහන්සේගෙන් ඉස්සෙල්ලාම මේ වැඩසටහනට ආරම්භයක් වශයෙන් දැනගමු. අවසරයි ස්වාමීන් වහන්සේ, අපි ගියවර වැඩසටහනේදී ප්‍රඥාව පිළිබඳ කතා කළා. ස්වාමීන් වහන්සේ මේ සදහම් දේශනාව තුළ, මේ වේදල්ල සූත්‍රය තුළ ඊළඟට අපේ කොට්ටිත මහරහතන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේගෙන් අසා සිටිනවා මේ විඥාණය පිළිබඳව. ස්වාමීන් වහන්සේ එතනදී මහා කොට්ටිත මහරහතන් වහන්සේ අහන්නේ විඥාණය කියලා කියනවා, කුමක් නිසාද මේ විඥාණය කියලා කියන්නේ කියන. ස්වාමීන් වහන්සේ විඥාණය ගැන අපිට සරල පැහැදිලි තේරුමක් අපේ පින්වතුන්ට පැහැදිලි කරලා දෙන සේක්වා කියලා අපි ඉල්ලා සිටිනවා. ස්වාමීන් වහන්සේ අවසරයි. නමෝ බුද්ධාය. හැම දිනාටම තෙරුවන් සරණයි. වැඩ සිටින අපි පින්න ස්වාමීන් වහන්සේගෙන් අවසර. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අපේ ස්වාමීන් වහන්සේ ඇහුවේ දැන් සූත්‍රයේ තියෙන ආකාරයටම මේ අපේ කොට්ටිත මහරහතන් වහන්සේ සාරිපුත්ත මහරහතන් වහන්සේගෙන් අහන්නේ විඥානීය කියලා කියනවා. ප්‍රියාස්තුන් වහන්සේ මේ කොපමණකින්ද මේ විඥානය කියලා කියන්නේ කියන කරුණ ගැන. දැන් අපේ ස්වාමීන් වහන්සේ මේ විඥානය ආදී කරුණු කාරණාවන් ගැන කතා කරනකොට ගොඩාක් දෙනෙක් සාමාන්‍යයෙන් කෙනෙක් හිතන දෙයක් තමයි මේක ටිකක් ගැඹුරුයි. එහෙමයි. තේරුම් ගන්න අමාරුයි. මෙවුව පස්සේ මෙවුව නිකන් ධර්මයේ නිකන් සීනිය කෙනෙකුට තියෙන කාරණා. එහෙමයි. නිකන් ජූනියර්ස්ලට ඕනේ නැහැ. දැන් ඒ වගේ එකක්. ඇත්තටම ඒ කරුණු කාරණාවන් පිළිබඳව ඒ වැටහීමක ඇති කර ගැනීමෙන් තමයි එයාට ඇත්තටම ධර්මයට අලුතෙන් එන කෙනෙකුට උනත් මේ කරුණු කාරණාවන් පිළිබඳව තේරුම් යාමකින් තමයි ඉදිරියකට එයාට අරන් යන්න උපකාරයක් වෙන්නේ. මොකද විඥානීය කියන කරුණ ගත්තොත් ධර්මයේ අපිට බොහෝ තැන්වල මුණ ගැහෙනවා. විඥානයේ පංච උපාදානස්කන්ධය තුල කතා කරනවා. වෙනම විඥානීය සම්බන්ධයෙන් කතා කරනවා. ඔය ආදී විදිහට තියෙනවා. පටිච්චසමුප්පාදයේ කතා කරනවා. එතකොට විඥානීය කියන කරුණ ගත්තොත් මුලින්ම දැන් දුක කියන කරුණට තමයි විඥානීය කියන එක අයිති වෙන්නේ. දැන් එතකොට කෙනෙකුට හිතේ දැන් කොහෙද එහෙම එකක් තියෙන්නේ කියලා. ඇයි තියෙනව එහෙම එකක්? ඒ තමයි දුක නම් ආර සත්‍යය.
කතා කරනකොට භාග්‍යවත් බුදුරජාණන් සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. පංච උපාදානස්කන්ධයට සංක්ෂේපයෙන් හකුලවල කිව්වොත් දුක කියලා කියන්න පුළුවන් කිව්වේ පංච උපාදානස්කන්ධයට. ඒතර පංච උපාදානස්කන්ධයට තමයි රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන. අන්න එතකොට විඥාන කියන කරුණ තියෙනවා. එතකොට කලින් වැඩසටහනක අපි කතා කරන්නේ ප්‍රඥාව විස්තර කරන තැනදී දුක කියන කරුණ මේ ආර්ය සත්‍ය හතර තමයි ප්‍රඥාවේදී විස්තර වෙන්නේ කියන එක. එහෙමයි. උදයත්ත ගාමිනිය ප්‍රඥා ආදී විදිහට. එතකොට දුකට කුමක්ද කළ යුත්තේ කියලා ධර්මයේ තියෙනවා කියවනේ. ඒ තමයි භාග්‍යවත් බුදුරජාණන් දේශනා කළේ දුක පිළිසින දැකිය යුතුයි. අවබෝධ කළ යුතුයි කියන කරුණ. එතකොට දුකට අයිති කාරණාවක් මොකද්ද? මේ රූපය, මේ වේදනාව, සංඥා, සංඛාර, විඥාන. එතකොට එහෙනම් දුක කියන එක පිළිසිඳ අවබෝධ කළ යුතු දෙයක් නම් විඥානය කියන එක දුකට අයිති නම් එහෙනම් විඥානය කියන කරුණ පිළිසිඳ අවබෝධ කළ යුතු දෙයක්. එහෙමයි. එතකොට විඥානය කියන එක ප්‍රහාණය කරන්න, විඥානය කියන එක වඩන්න, විඥානය කියන එක නැති කරන්න එහෙ තියෙන දෙයක් නෙමෙයි. එහෙමයි. විඥානය කියන කරුණ පිළිසිඳ අවබෝධ කළ යුතුයි. පරිඤ්ඤය. එහෙමයි. එතකොට විඥානයේ පිළිසිඳ අවබෝධ කිරීම නිසා ඒ හේතුවෙන් ඒ කෙනෙකුට ලැබෙන ප්‍රතිඵලය තමයි නැවත විඥානයේ සකස් නොවීම පිණිස සකස් හේතු සකසීම. ඒක තමයි නිවන. එතකොට තමයි කියන්නේ මේ සසර ගමන පිළිබඳව මේ දැන් විඥානය උපතක්කට හේතුපකාර වෙන විඥානය කියන බීජයක් විදිහට හඳින්නේ. අන්නේ බීජ ස්වභාවය අන්නේ ඒ නිරුද්ධ වෙනවා. ඒතර විඥානය කියන්නේ නිරුද්ධ කළ යුතු කරුණ නෙමෙයි. විඥානය කියලා කියන්නේ පිළිසිඳ අවබෝධ කළ යුතු කරුණ. දුකටයි අයිති. ඒ පිළිසිඳ අවබෝධ කළීම හේතුවෙන් නිරුද්ධ වන්නේ කුමක්ද? සසර ගමන පිණිස ඒ විඥානයේ පැවැත්මයි නිරුද්ධ වන්නේ. ඒ හේතුවෙන් තමයි යන්නේ ඒ නිරුද්ධ ඒ විඥානයේ පැවැත්ම නිරුද්ධ කරන්න. ඊට පස්සේ විඥානයේ පිළිසිඳ අවබෝධ කරන්න අන්න උපකාර වෙන මාර්ගය මොකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඔහොම තමයි ආර්ය සත්‍ය හතරට මේක ගැලපෙන්නේ. එතකොට දැන් තේරෙන්නද විඥානය කියන කරුණ කොහොමද කියන එක. ඒකට සරලව මුලින්ම තේරුම් ගත්තොත් දැන් මෙතන සූත්‍රයේ ඊට පස්සේ විස්තර වෙන්නේ විඥානයේ යනු කොමක්ද දැනගන්නවා සැප දුක්. ඉතින් අපි මේ සම්බන්ධයෙන් කතා කරමු. දැන් අපි ස්වාමීන් වහන්සේලාම සරලව කෙනෙකුට තේරුම් ගන්න ක්‍රමයනේ. ඒතර විඥානය කියන වචනේ තේරුමක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් අපි සමහර සරලව තේරුම් ගන්න අපි දැන් මෙහෙම කියන ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව කියන වචනේ තේරුමක් තියෙනවනේ. මොකක්ද ඒකේ තේරුම? ශ්‍රද්ධාති තථාගතස්ස බෝධි. බුදුරජාණන් වහන්සේගේ අවබෝධය පිළිබඳව ඇති විශ්වාසය පැහැදීම ශ්‍රද්ධාව. සීලය කිව්වොත් ඒ වචනේ තේරුමක් තියෙනවා. කය වචනය සංවර කර ගැනීම සීලයයි. ඔය විදිහට තියෙනවනේ. ඒ වගේ විඥානය කියන එකට තේරුමක් තියෙනවා, අර්ථයක් ඒ වචනේ. ඒ තමයි ඒක විස්තර වන්නේ මේ කජ්ජනීය සූත්‍රයේ සංයුත්ත නිකායේ 3 වෙනි පොත් වහන්සේගේ. ඒ තමයි විජානාති විජානාතිකෝ භික්කවේ තස්මා විඥානන්ති පුච්චති. දැනගන්නවා කියන අර්ථයෙන් තමයි කියන විඥානය කියලා කියන්නේ. ඒතර විඥාණයෙන් කරන්නේ 아무තු දෙයක් නෙමෙයි. එතකොට විඥාණයෙන් කරන්නේ දැනගන්නා වූ දෙයක්. ඒ කුමක්ද කියන අපි ඉස්සරහට කතා කරමු. දැන් අපි සරලව මේ ටික තේරුම් අරගෙන හිටියොත් ඉස්සරහට මේ කාරණාවන් කතා කරනකොට ගැටලුවක් නැතුව තේරුම් ගන්න පුළුවන්. ඒතර විඥානය කියන එකේ තේරුම තමයි වචනේ තේරුම විශේෂයෙන් දැනගන්නවා කියන එකයි. ඒ මොනවද කියන එක ඉස්සරහට කතා කරමු. එතකොට එහෙම තේරුම් අරන් ඉන්නකො දැන් ඊට පස්සේ ඒ විඥානයේ තියෙන කුමක් කරන්න නුවණින් පිළිසිඳ දකින්න අවබෝධ කරන්න. එතකොට ඔන්න කරුණු දෙකක් කතා කළා. ඊට පස්සේ ධර්මයේ සඳහන් වෙනවා විඥානය කියන එක සය ආකාරයි. ඒ කියන්නේ සය ආකාරය කියන්නේ විඥානය කියන එක සය ආකාරය කියන එක හරියටම තියෙන මේ විඥානයේ සයතෙන්හි පිහිටයි. ඒ තමයි පිහිටින සයතෙන තමයි ඇසේ විඥානය. එතකොට ඇසේ. කනේ විඥානය. කනේ. නාසයේ විඥානය. දිවේ විඥානය. කයේ විඥානය. මනසේ විඥානය. එතකොට පොදුවේ ඔය හයර තමයි තනි වචනයකින් විඥානය කියන එක කියන්නේ. විඥානයේ පිහිටන තැන් සය තමයි අන්න අර තැන් හය. ආයතන 6. ආයතන 6. ඒ නිසා තමයි මේ ආයතනයේ මුල් වීමෙන් මේ විඥානයේ නමක් කියන්නේ. ඇසේ විඥානය, කනේ විඥානය.
එතකොට ඔය ඇසේ විඥානය කියන එක හටගන්න හේතුපකාර තියෙනවා. මෙන්න මේ කරුණු වලින් මෙන්න මේ ඇසේ විඥානය හටගන්නේ. මේ කරුණෙන් කනේ විඥානය හටගන්නේ. එතකොට ඒක හරි ලස්සනට ධර්මයේ විස්තර වෙනවා දුත්වේ ද්වය සූත්‍රයේ. හරි පැහැදිලිව. ඒ තමයි ද්වයම් පටිච්ච භික්ඛවේ විඥාන සම්භූති. ද්වයම් කිව්වේ දෙකක්. පටිච්ච භික්ඛවේ පින්වත් මහණෙනි කරුණු දෙකක් හේතුවෙන් උපකාරයෙන් ප්‍රත්‍යයෙන් පටිච්ච කිව්වේ ඒකයි. විඥානය හටගනි. එතකොට ඔන්න ආයෙ මතක් කරගත්තොත් විඥානය සය තැන්හි පිහිටනවා. එතකොට ඒ සය තැන්හි පිහිටෙන විඥානය දැන් හයක් තියෙනවනේ. ඒ හයෙන් එක එක ගන්නවනේ ඇසේ විඥානය, කනේ විඥානය, නාසය, දිවේ, කය, මනස විඥානය කියලා. එතකොට ඒ එක කරුණක් ගමු අපි. ඇසේ විඥානය කියන කරුණ හටගන්න අන්න කරුණු දෙකක් හේතු වෙනවා. ඒකයි ද්වයම් පටිච්ච භික්ඛවේ විඥාන සම්භූති. කරුණු දෙකක එකතුව විඥානය කිව්වේ ඒකයි. එතකොට ඇසේ විඥානය හටගන්න හේතුපකාර වෙන කරුණු දෙක තමයි ධර්මයේ භාග්‍යවත් බුදුරජාණන් දේශනා කරන්නේ. ඇසක් තියෙනවද? මැරිච්ච නැති සජීවී ප්‍රාණවත් ඇසක් තියෙනවද? ඒ ඇසට රූපේ ගෝචර වෙනවද? අන්න එතකොට කරුණු දෙකයිනේ. එහෙමයි. ඇසයි රූපයයි. ඇසයි රූපයයි කියන කරුණු දෙක එකතු වීමෙන් හටගන්නා වූ ඵලයට කියනවන්නේ ඇසේ විඥානය කියලා. එහෙමයි. ඔන්න ඕකයි. ඒකයි කරුණු දෙකක හේතු විඥානය හටගන්නේ. ද්වයම් පටිච්ච භික්ඛවේ. පටිච්චේ හේතු ප්‍රත්‍ය දෙක තමයි යන්නේ. ඇසේ විඥාණයට හේතු වෙච්ච ප්‍රත්‍ය දෙක තමයි ඇසත් රූපයත් කියන එක. එතකොට ඇසයි රූපයයි යම් තැනක අපිට මෙහෙම ශ්‍රණයෙන් අපිට දැන් මේ ඉස්සරහා බලනකොට මේ දේවල් පේනවා. එතකොට මේ පේනකොට ඇසයි රූපය එකතු වෙනවා. ඇසේ විඥානය හට අරගෙන. දැන් ඔබට ශබ්දය ඇහෙනවා. කනයි ශබ්දය එකතු වෙනවා. එතකොට කනේ විඥානය හට අරගෙන. අපිට ගඳ සුවඳක් දැනෙනවා. අන්න දැනෙනවා කියන වචනේ අපි මේ කියන්නේ. දැනෙනවා. ඒ කියන්නේ විඥානයෙන් කරන්නේ විඥානාදි දැනගන්නවා කියන්නේ. එහෙමයි. එතකොට දැනෙනවා. එතකොට කනයි ශබ්දයයි නාසයයි ගඳ සුවඳයි එකතු වෙනකොට අන්න නාසය විඥානය හට ගන්නවා. ඊට පස්සේ දිවයි රසයයි එකතු වෙනකොට දිවේ විඥානය හට ගන්නවා. එහෙමයි. කයයි පහසයි එකතු වෙනකොට කය විඥානය හට ගන්නවා. එකතු වෙනකොට කියලා කියන්නේ කයයි පහසයි එකතු වුණා කියලානේ කය විඥානය කියන නමක්. එහෙමයි. කයයි පහසයි එකතු වුණා කියලා කියන එතන විඥානය. එතන විඥානය කියන කය විඥානය කියන එක තමයි. එහෙමයි සංස. මනසයි අරමුණකුයි එකතු වුණා කියලා කියන්නේ ඒකට තනි වචනයක් කියනවන්නේ මනසේ විඥානය කියලා. එහෙමයි. එතකොට ඔන්න ඔය විදිහට තමයි ඔන්න විඥානේ හටගන්න කරුණු දෙක. උපකාරයෙන් අර සයාකාරෝ විඥානේ හටගන්නවා. ඕකට හරි ලස්සන උපමාවක් බුදුරජාණන් දේශනා කරනවා. ඒ තමයි කියනවා පින්වත් මහන්නේ ගින්න හිතන්නකෝ කියනවා. ගින්දර. දැන් අපි ගිනි ගොඩක් ගහනවා කියලා හිතන්න කියනවා. එතකොට ඒ ගිනි ගොඩ ගහන්න උපයෝගී කරගන්නා වූ හේතු සාධක තියෙනවානේ. එහෙම. දැන් සමහර කෙනෙක් ඒ ගිනි ගොඩට කොළ රොඩු එකතු කරලා ගින්දර අවුලනවා. එතකොට අපි ඒකට කියන්නේ කොළ රොඩ වලින් හටගත්ත ගින්න කියලානේ. එතකොට ඒ ගිනි ගොඩට කියන්නේ කොළ ගින්න. එතකොට අන්න ඊට පස්සේ 10 ටිකකට ගිනි තිබ්බොත් අපි කියන්නේ මොනවද අර ගිනි ගන්න? ඒක 10 ගින්නන්නේ කියලා අපි කියන්නේ. අන්න එතකොට ඒකට ඒ ගින්නට හේතු වෙච්ච ප්‍රත්‍ය තමයි 10. එහෙම. ස්වාමීන් වහන්සේ ඒ ප්‍රත්‍ය ඒකට හේතු වෙච්ච ප්‍රත්‍යයෙන් තමයි අපි ඒක හඳුන්වන්නේ. හඳුන්වන්නේ. එහෙමයි ස්වාමීන්. ඒක තමයි දැන් ඒකට කිව්වේ ඇසේ විඥානය කියලා. එහෙමයි. ඇසයි රූපයයි කියන ප්‍රත්‍ය දෙකේ එකතුවට අන්න ඒකයි කිව්වේ ඇසේ විඥානය. එහෙමයි. ඒකයි කොළ වලින් හටගත්තා වූ ගින්නට කිව්වේ ගින්න කියන පොදු නම තියෙනවා. එහෙමයි. ඒකට හටගත්තා වූ ප්‍රත්‍යක් තියෙනවා. අන්න කොළ උපකාරයක් වෙච්ච දේ. එතකොට ඒකට කිව්වේ කොළ ගින්න කිව්වේ ඒකයි. එහෙමයි. ගින්නක් හටගන්න උපකාරී වූ දෙයක් තියෙනවා. ඒකට අන්න උපකාරී උනේ මොකද 10. එහෙමයි. එතකොට ඒකට ඒකයි කිව්වේ 10 ගින්න. අපි කියමු කනේ විඥානය කියලා. විඥානය තියෙනවා. හැබැයි කනේ විඥානය. එතකොට අන්න ඒක කනයි ශබ්දයයි. ඒකයි උපමාවෙන් බුදුරජාණන් පැහැදිලි කරලා දෙන්නේ. එහෙමයි. ඊට පස්සේ බුදුරජාණන් උපමා කරනවා මෙහෙම. දර එකතු කරලා හදනවා ගින්න. අපි ඔය දැන් අපි සමහරලාට කැම්ප් ගිහපුවම ස්කවුට් වල අර එහෙම ගිහපුවම අපි අර කෝටු කෑලි ගහලා හදන්නේ මේ දර වලින් ගින්න. එතකොට ඒකට කියන්නේ දර ගින්න කියලානේ. එතකොට අන්න ඒකට උපකාර වුණේ එතකොට එතන ගින්න හටගන්න උපකාර වුණේ මොකද? දරයි. ඒ ගිනි රස්නේ ගින්දර දෙන්න උපකාර කරන්නේ දර ටික. එතකොට අන්න ඒකට කිව්වේ ඒකයි දර ගින්න කියලා. ඒක නාසය විඥානය කියමුකෝ අපි. ඒ නාසය විඥානය කියන කරුණට උපකාර වුණේ මොකක්ද දන්න? නාසයේ ගඳ සුවඳයි. ඒකයි උපමාවෙන්
බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා දෙන්නේ. ඒතකොට ඒ වගේ විඥානයට උපමාවක් ද. තව තියෙනවා විඥානයට උපමා විඥානේ බීජයක් වගේ විඥානේ මායාකාරයක් වගේ ඒ හැම උපමාවකම විවිධ හේතුවක් තියෙනවා. අපි මේ හේතු ඉස්සරහට කතා කරමු. මොකද ඒ විවිධ උපමා ටිකක් දේශනා කරලා තියෙනවා. එතකොට ওই විදිහට විඥානය ගැන මූලික සරලව කෙනෙකුට දැනගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට ඔන්න ඔය කරුණු ටික දැන් සරලව ගත්තොත් අපි ඔන්න ඔය ක්‍රමයට ඉස්සෙල්ලාම ඔන්න කතා කළා මොකක්ද විඥානය කියන වචනේ තේරුම ආයෙ මතක් කරගත්තොත්. ඒ තමයි විඥානය කියන වචනේ තේරුම තමයි දැනගන්නවා කියන අර්ථයෙන් විඥානය කියලා කියනවා. දැන් ඒ වගේ තමයි රූපයටත් අර්ථයක් තියෙනවා. ඒ කියන්නේ ඒකට කියන රූපයටයි රූපය කියලා කියන්නේ නැසී වෙනසී යන ස්වභාවයෙන් තුන රූපයයි. වේදනාවටයි විඳීම කියලා කියන්නේ විඳිනවා කියන අර්ථය. සංඥාවට කියන්නේ හඳුනා ගන්නවා කියන අර්ථය. ඒතර සංස්කාරයට මේ සසර ගමන පැවැත්මට උපකාර වෙන. ඊට පස්සේ විඥාණයට කියන්නේ ඇයි දැනගන්නවා කියන අර්ථයෙන් විඥානය කියලා කියනවා. එහෙනම් දැන් විඥානය ගැන කතා කරන්නේ ඒක මතක තියාගන්න ඕනේ එක. ඒ ක්‍රමයේ කියලා දුන්නා. එතකොට දැන් අද කෙනෙකුට දැන් අද ඉඳන් මේක දැනගත්තට පස්සේ ධර්මයේ එතකොට ඔන්න විඥානය කියන වචනේ ඇහෙනවා. ඇහෙනකොටම එතකොට එයාට දැන් අර ඉස්සර වගේ කැරකිලා අතාරපු ගතියක් ඉන්න බෑ. එතකොට මේ විඥානය කියන එක ඇහිච්ච ගමන් එයාට තේරෙන්නේ මේ යම් දැනගන්නා වූ දෙයක් ගැන තමයි කතා කරන්නේ. ඒ විඥානය කියන එකේ තේරුම දැනගන්නවා කියන එකක් නේ. රූපය කියන එක ඇහිච්ච ගමන් මේ කියෙත් එතකොට එයාට තේරෙන්නේ නැසී වෙනසී යන ස්වභාවික දෙයක් ගැන මේ කතා කරන්නේ. විඳීම කියන වචනේ ඇහිච්ච ගමන් එයාට එන්නේ විඳිනවා ඊට පස්සේ අර නිකන් කිරිකිරි බෝලේ කරලා කරකැලියට ඇරියා වගේ වෙන්න බෑ. දැන් එයා දන්නවා මේකේ අර්ථය මොකක්ද කියන එක. එහෙමයි. එතකොට විදීම කියන එකේදී මේ විඳින දෙයක් ගැන කතා කරන්නේ. එහෙම. විඥානය කියන එක ගැන කතා කරපුවම අන්න එයාට අහිච්ච ගමම මේ කියන්නේ දැනගන්නවා වූ දෙයක්. අන්න එතකොට තමයි පින්වත්නි ඒ ධර්මකාරණාව තේරුම් ගන්න උපකාර වෙන්නේ. එහෙමයි. නැත්තම් ඒ ධර්මකාරණාව පැහැදිලිව නෝනින් ඉමසන්න එයාට උපකාරයක් වෙන්නේ නැහැ. මොකද ඊළඟට කියන්න ඕනේ ඒ කෙනා විවිධ පොත්පත්වල එයාට හිතෙන මනස්ගත එක එකයි විඥානය ගැන ලියලා තියෙනවා. අපි සරණ ගියේ එක එක පොත්පත් ලියන අයවත් එක එක ප්‍රොෆෙසර්ලාවත් එක එක මිනිස්සුවත් එක එක හාමුදුරුවෝල්ලුවක් කවුරුත් නෙමෙයිනේ. අපි සරණ ගියේ මේ ලෝකෙ එකම එක්කනයි. අපිට ශාස්ත්‍රවරු ඉන්නේ 10ක් 15ක් නැහැ. එක්කනයි ඉන්නේ. ඒ තමයි අපගේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. අපගේ ශාස්ත්‍රඥ වහන්සේ දේශනා කළේ විඥානය ගැන මේ ආකාරයට. දැන් ඒකයි මම සූත්‍ර අනුසාරයෙන් මේ සූත්‍රේ නමත් එක්කම කියන්නේ. එතකොට අන්නේ සූත්‍රය තුල ඒ කරුණ හරි ලස්සනට විස්තර. දැන් කජ්ජනී සූත්‍රය විදිහට විඥානය ගැන රූපය ගැන ඒ අර්ථය විස්තර වෙනවා. ඊට ද්විතීය දේ සූත්‍රයේ මේ විදිහට විස්තර වෙනවා. ඊට පස්සේ උපමාවන් ගැන අපි ඉස්සරහට කතා කරමු. මේ සූත්‍රවල දැන් ගත්තොත් එහෙම ආහාරය ගැන විඥානය වෙනම ආහාරයක් හැටියට යනවා. අත්තිරාග සූත්‍රය. එතකොට ඒ කොහොමද කියන එක අපි ඉස්සරහට කතා කරමු. එතකොට මේ කරුණු සම්බන්ධව මුලින්ම හොඳට යම්කිසි සරල වැටහුමක් ඔබට තියෙන්න ඕනේ. එතකොට විඥානය කියන එක ඔන්න මතක තියාගන්න දැනගන්නවා කියන. එතකොට විඥානය කියන කරුණ ඇහෙනකොට අන්න තේරෙනවා මේ දැනගන්නා වූ දෙයක් ගැන කතා කරන්නේ. එතකොට ඔන්න ඊළඟ එක තමයි විඥානය කියන කරුණ ඇහෙනකොට ඔබට මතක් වෙන්න ඕනේ අපි කලින් ඊට පස්සේ ඉගෙන ගත්ත මොකද්ද? විඥානය කියන කරුණ හටගන්න කරුණු කාරණා දෙකක් උපකාර වුණා කියලා. එතකොට එහෙනම් එතකොට තේරුම් ගන්න ඕනේ විඥානය කියන කරුණ හිච්ච ගාම ඔන්න දෙවෙනි එක පළවෙනියටම හිතා ගන්නවා යා දැනගන්නා වූ දෙයක් ගැන කතා කරන්නේ. කුමක්ද දැනගන්නා වූ දේ? කරුණු දෙකක එකතුවෙන් දැනගත්තා වූ දෙයක් ගැනයි මේ කතාව වෙන්නේ. ඒ කරුණු දෙකේ එකතුව මොකක්ද? ඒ කතාව වෙන්නේ ඇසේ විඥානය ගැනද? ඇසයි රූපයයි. ඒ කතා කරන්නේ කනේ විඥානය ගැනද? කනයි ශබ්දයයි. නාසයයි ගඳ සුවඳයි. දිවයි රසයයි. කයයි පහසයි. මනසයි අරමුණයි. ඒතර ඔන්න ඔය විදිහට තේරුම් ගත්තාම මේ ධර්මය ඇත්තට මානසිකාරය කරන්න හරි පහසුවක් වෙනවා. අර එක එක්කනාගේ මතිමතාන්තවලට ගිය ගාම අච්චාරු හැලියක් වෙන්නේ ඊට පස්සේ. එහෙමයි. තනිකර මනස්ගත. දැන් ඒවත් එක්ක තමයි ওই සමහර අය කියන්නේ විදර්ශනා වඩන. ඇත්තට දැන් මේ විඥානය පංච උපාදානස්කන්ධය මේ කතා කරන අපි මේ ප්‍රඥා මේ කාරණාවන් විදර්ශනා පැත්තට අයිති දේවල් නේ. ඒවා ගැන කතා කරන්න අර හරි ධර්මයක් දන්නේ නැති වුනහම තමයි ඒ කෙනෙක් කියන්නේ මේවා ගැඹුරුයි මේවා තේරෙන්නේ නැහැ මේවා
මේ ටිකක් අමාරුවෙන් මේවා ජූනියර්ස්ලට මේවා සීනියර්ස්ලට මේවා ආරයට මේවා මේ එහෙම බුදුරජාණන් වෙන් කළා නෑනේ ජූනියර්ට මෙයයි සීනියර්ට මෙයයි කියලා. අලුතෙන් ධර්මයට එන කෙනෙකුටත් දැන් සම්මාදිට්ඨිය කියන වචනේ අපි අහලා තියෙනවා. මේ සූත්‍රයට පොඩ්ඩක් අපි පරිබාහිරව කතා කරොත් ධර්මයේම තියෙන කරුණක්. සම්මාදිට්ඨිය කියන එක අයින කතා කරොත් එහෙම ධර්මයට අලුතෙන් කෙනෙක් එනවනේ. අලුතෙන් එන කෙනෙකුට දැන් අලුත හිතමු අපි අලුත මහණුණා කියලා හාමුදුර කෙනෙක්. පොඩි හාමුදුරගෙන් මහණුණා. ඒතකොට මේ පොඩි හාමුදුරන්ට සම්මාදිට්ඨිය ගැන කිව්වොත් එහෙම අද කාලේ පොඩි හාමුදුරන්ට සම්මාදිට්ඨිය ඕනේ නැහෙනේ. එහෙම එකක් කියලා දෙන්න ඕනේ නැහැ කියනවා. නිකන් ඔය නිකන් අනුව සුද්ධ කරගෙන අතුපතු ගාගෙන හිටියාම ඇති පොඩි සාදුට. ලොකු සාදුට තමයි ලොකු ඒවා තියෙන්නේ. පොඩි සාදුට පොඩි ඒවා. දැන් එහෙමනේ තියෙන්නේ. නමුත් බුද්ධ දේශනාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ නැහැ. අන්ධකවින්ද සූත්‍රයේ දේශනා කරන පොඩි අද මහාන වෙච්ච කෙනාව කරුණු පහක සමාදන් කරවන්න. ඒ තමයි කියනවා නිස්සබ්දතාවයේ ආර්ය නිස්සබ්දතාවය තුළ පිහිටවන්න සමාදන් කරවන්න කියන. ඊළඟට එතන වචනයක් තමයි කියන සම්මා දිට්ඨිය තුළ ඔහුව සමාදන් කරවන්න කියන. එහෙමයි. ඒතර සම්මා දිට්ඨිය කියන එක තුළ සීනියර් කෙනාට ජූනියර් කෙනාට කියලා බෙදලා නැහැ නේ. අද ඉඳන් මේ ශාසනයට අද මේ මොහොතේ ඇතුළු වෙනවා අද. ගිහි වේවා පැවිදෙන භික්ෂූන්ට කිව්වට ගිහි වේවා පැවිදි කාටත්. ඒතර සම්මා දිට්ඨිය කියන කරුණ තුළ සමාදන් කරවන්න කියන. ඒක ටිකක් පරණ වෙච්ච කෙනෙකුට තියෙන වචනයක් නෙමෙයි. පුරුදු කරගන්න තියෙන එකක් නෙමෙයි. අන්න ඒකයි අද දැන් ඒ දේවල් වෙන්නේ හරි ධර්මඥානෙ නැතිවීම හේතුවෙන්. සමහර වෙලාවට ධර්මඥානෙ කියලා මේ පොතපත කියවලා තියෙයි සමහරට කෙනෙක්. ඒ ධර්මයේ කෙරෙහි අපි අර කියන්නේ සැකය කියන එක. විචිකිච්ඡාව කියන එක. එතකොට මේ විචිකිච්ඡාව සැකය කියන එකකින් තමයි එයා වෙන් කරවන්නේ ඒ දේවල් ලොකු එක්කනට. මේ දේවල් පොඩි එක්කනට. මෙයාට තව පස්සට, මෙයාට තව ඉස්සරහට, මෙයාට මේ විදිහට. දැන් අපි හිතන්නේ සැකේ කියපුවම අපි හැමෝම කතා කරන්න දන්නේ බුදුරජාණන්සේ අරහන් සම්මා සම්බුද්දයි කියලා පිළිගත්තා නම් සැක ඉවරයි. ධර්මයේ සුවක්කාතය සම්දිත්තිකයි පිළිගත්තා නම් සැක ඉවරයි. ඊට පස්සේ සංඝයා සුපටිපන්නයි උජුපටිපන්නයි කියලා පිළිගත්තා නම් එහෙම කියන විදිහට සැක ඉවර නම් අද මේ බලන හැමෝම පඳුරක් ගානේ සෝවාන් වෙච්ච අය ඉන්න ඕනේ. එහෙමයි. සරලව ඒ කියන්නේ සරලව තියෙක. එහෙම වෙන්නේ නැහැ ඒක. සැකය කියන එක විස්තර කරන්නේ එපමණකින්ම නෙමෙයි. ඒ වචන තුනෙන් නෙමෙයි. සැකය කියන්නේ දැන් ඇත්තටම ධර්මයේ කෙරෙහි නිෂ්ඨාවට සැකයෙන් ඈතර වුණා කියලා කියන්නේ මේ ධර්මයේ යමක් ශ්‍රාවකයන්වහන්සේ දේශනා කළා තියෙන ඒක ඒ විදිහමයි. දැන් අපි තව උදාහරණයක් ගත්තොත් දැන් ඔන්න ආනන්ද ස්වාමීන් වහන්සේ ස්ත්‍රිය ගැන කියනවනේ. ස්වාමීනි භාගතුනේ ස්ත්‍රිය ගැන කොයි විදිහට කටයුතු කර. අදස්සනම් ආනන්ද. දකින්න එපා. දැක්කොත් මොකද වෙන්නේ? දැක්කොත් කතා කරනොත් මොකද වෙන්නේ? ඔබගේ මේ අක්කා නංගි සහෝදරි විදිහට හිතන්න. ඒ විදිහට හිතලා කතා. එහෙම කතා කරනොත් මොකද හිතෙන්නේ? එහෙනම් වචනකින් දෙකකින් කතා කරලා ඉවරයක් කරන්න ඒක. එහෙමනේ කියන්නේ. දැන් එහෙම කියලා තියෙන යම් අනතුරක් තියෙන නිසානේ. දැන් එහෙම නැතුව අපි මුළු සූත්‍ර පිටකේම නෙමේ අභිධර්මයක් නෙමේ විනයයි ඔක්කොම කියවන ඉන්න කෙනෙක් කිව්වොත්. එයා ඒක කියවුවොත් ඒ වචනය ගැන එයා හිතනවා නෑ. ඒක එහෙම අවුලක් වෙන්නේ නෑ. දැන් මේ හොඳ ත්‍රිපිටක ආචාර්යය ත්‍රිපිටකේ ඔක්කොම කියලා දිනනවා කියමුකෝ. නමුත් එයාට මේ වචනේ කෙරේ ගෞරවයක් නැහැ. ඒක තමයි සැකය. එහෙමයි. එතකොට අනතුරු තියෙනවා කිව්වනම් ඒකේ අනතුරක් තියෙනවා. ඒක ලොකු එක්කනාට, ඒක උපාසකට, ඒක භික්ෂුවට, ඒක භික්ෂුණියට කියලා ඒක වෙනසක් නැහැ. ධර්මය හැමෝටම එකයි. අන්න ඒව හොඳට තේරුම් ගන්න ඕනේ. ඒව තේරුම් ගත්තේ නැති වුනහම තමයි ඔය අර්බුද වෙලා ප්‍රශ්න ඇති වෙන්නේ. එතකොට ඒකයි ලොකු අයත් සිවුරු වෙරලා යනවා, පොඩි අයත් සිවුරු වෙරලා යනවා. ඊට පස්සේ සමහර උපාසකයොත් යනවා යන්න ටික කවසකින් පරණ උපාසකයොත් යනවා, අලුත් උපාසකයොත් යනවා. පරණ උපාසිකාවොත් යනවා, අලුත් උපාසිකාවොත් යනවා. එතකොට ඒකයි මේ අලුත් උපාසිකාව පරණ උපාසිකාව කියලා මේක ભેදයක් නැහැ. කොයි කෙනාටත් එක සිස්ටම් එක තියෙන්නේ. අන්න ඒක දැන් ඒව වෙන් කරගන්නේ අපි විසින්. ඒ අපි විසින් වෙන් කරගන්නා වූ ඥානයට ගෝචර වෙන දෙයක් නෙමෙයි මේ ධර්මය කියන්නේ. අවිද්‍යාව තුල ඉන්න පුද්ගලයෙකුට අවිද්‍යාව සහගත කල්පනාවක් තියෙන්නේ. මේ ධර්මය කියන්නේ විද්‍යා සහගත දෙයක්. මේ ධර්මයේ තුල අවිද්‍යාවට අයිති කාරණා කිසිවක් කොහෙවත් නැහැ. අවිද්‍යාවකින් නැගීටව සිටින්න. ඒ කියන්නේ අවිද්‍යාව ඉතිරි නැතුව නිරුද්ධ කරන්න උපකාරවන්නා වූ ධමයක් තමයි මේ තුල තියෙන විද්‍යා සහගත වූ දෙයක්. එතකොට මේ විද්‍යා සහගත වූ දේ අවිද්‍යාවට ගලපන්න බෑ මේක. ඒකයි දැන් ඒ ගලපන්න කියලා අනතුරු නම් අනතුරු. ඒකනේ බුදුරජාණන් වහන්සේගේ ඒ දසබල ඥානයන්ගෙන් විස්තර කරන්නේ. යමක් ශ්‍රාවකයන් වහන්සේ
අනතුරුයි කියලා දේශනා කළා. ඒ අනතුරු එහෙමම තියෙනවා. ඒක වෙනසක් නැහැ කියලා. එතකොට අන්න ඒකයි මේ හොඳට තේරුම් ගන්න ඕනේ කියන්නේ. එතකොට ඔන්න ඔය විදිහට දැන් අපි මේකයි මේ සරලව ඔබට තේරුම් කරලා දෙන්නේ. එතකොට ඒ කරුණ ඔබ තේරුම් ගත්තොත් පින්වත්නි හරි පහසුවක් වෙනවා. ඔබට මේ ධර්ම මාර්ගය ඉස්සරහට යන්න. එහෙමයි. ස්වාමීන් වහන්සේ ගැඹුරු දහම් කාරණා ඇත්තටම මේ භාග්‍යතුන් වහන්සේගේ දේශනා තුළ සඳහන් වෙනවා මේ ගැඹුරු දහම් කාරණා ඉගෙන නොගැනීම ඒ පිළිබඳව අවධානය නොයදීම මේ ශාසනය පිරිහෙන්න හේතු වෙන ඒක කාරණාවක් කියලා දේශනා කරනවානේ. එහෙමයි සර්. එතකොට දැන් මේ ශාසනේ පිරිහෙන්න භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ දැන් අර නැවකනම් බඩු වැඩි වුණාම නැවගිලෙනවා කියන්නේ. ඒ වගේ මේ පිරිස වැඩි වුණා කියලා මේක එහෙම වෙන්නේ නැහැ කියන්නේ. ඊට පස්සේ මේ ධර්ම විනයට තියෙන මේ නවාංග ශාස්ත්‍රු ශාසනයට ඒ නියමිත හිමිතන දෙන්නේ නැති එක හේතුවෙන්. එහෙමයි. අන්න ඒ හේතු වෙනුයි කියන මේ ශාසනය විනාශ වෙන්නේ. එහෙමයි. එතකොට ශාසනයක් කියන එක බබලවන්න තියෙන්නේ මිනිස්සුන්ගේ ආවේගයට, එයාගේ තියෙන ආදරයට, එයාගේ අර සෙනෙහසට එයා බෝඩ් එක ගහයි බුදු සසුන බබලේවා කියලා. ඒ බෝඩ් ගහපු විදිහට බබලෙන්න නම් අද ලෝකෙම බුද්ධ ශාසනය තියෙන්න ඕනේනේ. එහෙනම් සුද්ධත් එහෙනම් බුද්ධ ධර්ම වැළඳගෙන තියෙන්න ඕනේ. දැන් එංගලන්තේ ඇමරිකාවේ මේ ඔක්කොමත් එහෙනම් අද බුද්ධ ධර්ම තියෙන්න ඕනේ. මේ විදිහට බෝඩ් කෑල්ලෙන් බබලුණා. එතකොට ඒව සාමාන්‍ය ඒක පුද්ගලයාගේ අහිංසක දෙයක්. ඒකට මේව කරනව නෙමෙයි. එයාගේ අර ආදරයට සෙනෙහසට එයා කරන දේ ශාසනය. නමුත් ඒ ක්‍රමේ නෙමෙයි හරි ක්‍රමේ. ඒ කෙනා තම තමා පුද්ගලිකව කෙනෙක් ධර්මයේ හැසිරුණා නම් මම පුද්ගලිකව ස්වාමීන් වහන්සේ පුද්ගලිකව ඒ බාහිර ඔබ පුද්ගලිකව එක එකන ඒ තම තමා පුද්ගලිකව ඒකනේ ධර්මයේ තුල තියෙන ඕපනායකයි කියන වචනේ. ඒ තමා තුලින් දකින්න තියෙන දෙයක්. එතකොට ඒ විදිහට තමා තුලින්ම ඒ ධර්මයේ පුරුදු කරගත්තොත් ඒක තමයි ඒ කෙනාගේ උපකාරයෙන් මේ ශාසනය ආරක්ෂා වෙනවා කියලා කියන්නේ. නැත්තම් වෙන්නේ ඉතින් ඔහු ඒ විනාශ කිරීම පිණිස උපකාර කරන පුද්ගලයෙක් වෙනවා. ඒකයි දැන් මේ අද ලෝකේ ගොඩක් අයට ඔක ප්‍රශ්නය ඔක තේරුම් ගන්න බැරි වෙලා තියෙන්නේ. ඒතකොට ඒ නිසා දැන් ධර්මයේ තුලක් තියෙන්නේ ඒ ධර්ම කාරණාවන් දැන් දුක්ඛූප නිසා ශ්‍රද්ධා. ඔයම වචනයක් තියෙනවා. දුක පිළිබඳව තේරුම් යාම තමයි කියනවා ශ්‍රද්ධාව මතුවෙන්න යට උපකාර වන්නේ. දැන් ඕක කෙනෙකුට මෙහෙම සරලව කියන්න බෑ. දුක පිළිබඳව කියලා කියන්නේ ගාල්ලෙන් කෝච්චියෙන් නැගලා ඇවිල්ලා මරදානෙන් බහැලා වැස්සේ තෙමිලා ඔහොම යන එක තමයි. එහෙම මේ බත් පැකට් එකක් ගැන මේ කෝච්චිය නැගලා එල්ලිලා යන එකක් ගැන නෙමෙයි මේ දුක්ඛ නිසා සද්දා කියලා කියන්නේ. එහෙමයි. ඒක සරලව කෙනෙක් හිතන්න පුළුවන් මේ වගේ කතාවක් කියලා. මේ එහෙම එකක් නෙමෙයි මේ කියන්නේ සාසුන. දැන් දුකට අයිති කාරණාවක් තියෙන දැන් අපි කිව්වේ මේ පංච උපාදානස්කන්ධය ගැන, පටිසමුප්පාදය ගැන, අන්නේ දේවල් ගැන ඔහු තේරුම් ගන්න ඕනේ ටික ඒ කාරණාවන් සුළුවෙන් ටික තේරුම් ගන්න ඕනේ. ඒ තේරුම් යාමත් එක්ක තමයි ඇත්තටම මේ දුක පිළිබඳව මේ පංච උපාදානස්කන්ධය නැත්නම් පටිච්චසමුපාද කියනා වූ ඔය කාරණාවන් පිළිබඳව ගැන තේරුම් යන්න තමයි එයාට සසර පිළිබඳව ඇත්තටම අවබෝධයෙන් කලකිරීමකට උපකාරයක් වෙන්නේ. නැත්තම් එයාට සරලව දෙයක් තමයි ධර්මයේ කියලා උපකාරයක් කරගන්න තියෙන්නේ. එයා එතකොට ධර්මයේ කියන එක තියෙන්නේ අර නිකන් පව් සමා කරගන්න තියෙන තැන. ඊට පස්සේ ධර්මයේ කියලා කියන්නේ නිකන් මේ ලෙඩ දුකට කතා කරන්න තියෙන තැන. ඊට පස්සේ මොකක් හරි නැති වුණාම කිරිපිටි පැකට් එකක් ඉල්ල යන්න තියෙන තැනක් තමයි පන්සල කියලා කියන්නේ. ඊට පස්සේ හාමුදුරුවන්ගෙන් සබන් කෑල්ලක් ඉල්ල ගන්න පුළුවන්. එතකොට අන්න ඒ වගේ එකක් තමයි එයා හිතන්නේ. උපකාරයක් කරන්න පුළුවන් සමාජ සේවයක් කරන එක වැරදි නෙමෙයි. නමුත් ඊට එහා ගිය දෙයක් ශාස්ත්‍රුන් බුදු කෙනෙක් පහළ වෙන්නේ මොකේද මේ සය අවුරුද්දක් දුෂ්කර ක්‍රියා කරලා දසමාර සේනාවන් පරාජයටපත් කරලා මහා වෙහෙසක් දරගෙන කල්ප කාලාන්තරයක් පෙරම් පුරාගෙන ඇවිල්ලා මේ සබන් කෑල්ලක් දෙන්න නෙමෙයිනේ එහෙනම් සම්මා සම්බුදු වෙන්නේ. කිරිපිටි පැකට් එකක් කිල්ල ගන්න පන්සලට එන්නේ නෙමෙයිනේ. ඒ ධර්මයක් දේශ දැන් එහෙමනම් ඉතින් සාමාන්‍යයෙන් පුළුවන් ඕන එක. එතකොට අර සමාජ සේවයක් ගැන කතා කරන පැත්තකට නෙමෙයි බුදුදහම කියන එක තියෙන්නේ. සමාජ සේවය කියන එක නැතුව නෙමෙයි. ඇත්තටම සමාජ සේවයක් කියන කරුණ අපේ සමාජය අහපු නිසා මේ කියන්නේ දැන් මේ අහපු ප්‍රශ්නෙත් එක්ක ඇත්තට වෙන පැත්තක් මේ කතා කරන්නේ. එතකොට මේ හරියට බුදුරජාණන්සේගේ ධර්මයේ හරියට කතා කළොත් හරියට විමසනවා නම් එයා තමයි හරියට
සමාජ සේවනත් කරන්නේ. එහෙමයි. ඒ කියන්නේ ප්‍රතිපත්තිය තුල හරියට හැසිරුණා නම් එයා තමයි හරියටම ආමිෂයත් කරන්නේ. අනේ ඒකයි මේ ධර්මයේ තියෙන ආශ්චර්යය කියන්නේ. ධර්මයේ තියෙන වෙනස්කම. එහෙමයි. එතකොට ඒකයි. එතකොට ඔන්න ආය විඥානය ගැන කතා කරොත් කරුණු දෙක එකතු විඥානයේ විඥානයේ සාය තැන්නේ පිහිටනවා. ඇසේ කනේ නාසය දිවේ කය මනස. එතකොට ඒ ආකාරයෙන් ඇසේ විඥානයේ කනේ විඥානය කියලා විස්තර කරනවා. විඥානය කියලා කියන්නේ විශේෂයෙන් දැනගන්නවා කියන එක. ඊළඟට ඔය කරුණු ටික ඊට පස්සේ විඥානය කියන එක ගැන බුදුරජාන්සේ දේශනා කරනවා විඥාන උපාදානස්කන්ධය කියන විදිහට. ඒ තමයි එතනදී විස්තර කරන්නේ උපාදානස්කන්ධ කියන එක. ස්කන්ධ කියන වචනයක් විස්තර කරනවා. ස්කන්ධ කියලා කියන්නේ කාලය සහ අවකාශ අතර පැවැත්මකට. එහෙමයි. දැන් විස්තර කරන රූප උපාදානස්කන්ධය. වේදනා උපාදානස්කන්ධය. සංඥා උපාදානස්කන්ධය. සංඛාර උපාදානස්කන්ධය. විඥාන උපාදානස්කන්ධය. ඔය විදිහට විස්තර කරනවා. එතකොට ඔය හැම එකේම එක වචන කොටසක් විස්තර වුණා උපාදානස්කන්ධය. උපාදානස්කන්ධය. උපාදානස්කන්ධය කියලා. එතකොට එතන ඒ වචනේ ගත්තොත් මොකද්ද උපාදානස්කන්ධ කියන වචනේ. උපාදාන එකක් ස්කන්ධ කියන වචනේ. එතකොට වචන දෙකක් එතන විස්තර වෙලා තියෙනවා. එහෙමයි. එතකොට එතනදී උපාදාන කියන වචනේ තේරුම තමයි ඔක තියෙන කන්ද සූත්‍රයේ සංයුත්ත නිකායේ. උපාදාන කියන වචනේ තේරුම තමයි ග්‍රහණය වෙනවා කියන එක. එහෙමයි. ඒ කියන්නේ කෙලෙස් වශයෙන් ආශ්‍රව වශයෙන් සාසවා උපාදානිය. ඔහොමයි ධර්ම විස්තර කරන්නේ. ආශ්‍රව වශයෙන් ග්‍රහණය වෙනවා. ආශ්‍රව කියලා වචන ග්‍රහණය වෙනවා කියලා කියන්නේ කාමය ලෙස ග්‍රහණය වෙනවා. ඊට පස්සේ කාම ආශ්‍රව ඊට පස්සේ භවය ලෙස ග්‍රහණය වෙනවා. භව ආශ්‍රව විදියට. ඒ මොනවද කියන එක අපි කතා කරමු. ඊට පස්සේ අවිජ්ජාශ්‍රව විදියට ග්‍රහණය වෙනවා. ඒතර අවිද්‍යාත්මකව භවයක යාම පිණිස සසර පැවැත්මකට පිණිස යා ග්‍රහණය වෙනවා. අවිද්‍යාවෙන් යුක්තව යා ග්‍රහණය වෙනවා. කාමයේ ලෙස ග්‍රහණය වෙනවා. ඒ කාමයේ ලෙස අවිද්‍යාව ලෙස භවයක පැවැත්මක් ලෙස ග්‍රහණය වෙන දේවල් තියෙනවා. ඒවට කියන උපාදාන කියලා. තනි උපාදාන කියන තනි වචනේ තේරුම ඒකයි. එහෙමයි. ග්‍රහණය වීමේ ස්වභාවය. ග්‍රහණය වීමේ ස්වභාවය හරියටම හරි සවස්. හරියටම හරි. ග්‍රහණය වීමේ ස්වභාවයන්. ඒ තමයි ග්‍රහණය වෙන ස්වභාවයෙන් එක පැත්ත තමයි කාමයේ ලෙස ග්‍රහණය වෙනවා. භව ලෙස ග්‍රහණය වෙනවා. අවිද්‍යාත්මකව ග්‍රහණය වෙනවා. එහෙමයි. ඒ ග්‍රහණය වීම මොකද්ද කරන්නේ? සසර අරන් යන එක. එහෙමයි. එතකොට උපාදාන කියන වචනේ තේරුම. ස්කන්ධ. ස්කන්ධ කියන වචනේ තේරුම ගත්තොත් එතන වචන දෙකක් විස්තර වෙනවා. කාලය සහ ස්කන්ධ කියන වචනේ තේරුම. දැන් උපාදාන කියන වචනේ තේරුම අපි කිව්වනේ. එහෙමයි. එතකොට ආශ්‍රවයේ ලෙස ග්‍රහණය වෙනවා. විඥානය කියන වචනේ තේරුම කිව්වා. විශේෂයෙන් දැනගන්නවා කියන එක. රූපය කියන වචනේ තේරුම කිව්වා. නැසී වෙනසී යනවා කියන. අන්න ඒ වගේ මොකක්ද ස්කන්ධ කියන වචනේ තේරුම. ඒ තමයි භාග්‍යවත් බුදුරජාණන් දේශනා කරන්නේ කොහොමද? කාලයත් අවකාශයත් අතර පැවැත්මට කියන තනි වචනයක් ස්කන්ධය කියලා. එහෙම. උපාදාන කියන වචනේ කොතන හරි හැවුනොත් ඒකේ තේරුම මොකද? ආශ්‍රව වශයෙන් බැඳී යාම, ග්‍රහණය. ස්කන්ධ කියන වචනේ හැවුනොත් ඒකේ තේරුම මොකද්ද? ඔය කියන්නේ කාලයක් සහ අවකාශයක් අතර පැවැත්මක් ගැන. විඥානය කියන වචනේ හැවුනොත් ඒකේ තේරුම විශේෂයෙන් දැනගන්නා වූ දෙයක් ගැන මේ කතා කරන්නේ. ඒත් අන්න ඒ වගේ ස්කන්ධ කියන වචනේ තේරුම තමයි කාලය සහ අවකාශය අතර පැවැත්ම කියන්නේ. එතකොට මේ කාලයට අයිති වෙනවා කරුණු තුනක්. අතීතයේ නිරුද්ධ වී ගිය කියන එක. වර්තමානයේ හටගෙන තියෙනවා කියන එක. අනාගතයේ තවම හට නොගත් කියන එක. කාලයට. එහෙමයි. ඊට පස්සේ ස්කන්ධයේ එක පැත්තක් කාලයනේ. අනිත් එක අවකාශයනේ කිව්වේ. අවකාශයේ තව කරුණු ටිකක් යනවා. ඒ තමයි කියනවා අජ්ජත් ආධ්‍යාත්මික වශයෙන්. බහිද්ද බාහිර වශයෙන්. හීන වශයෙන්. ප්‍රනීත දෙයක් වශයෙන්. ඕලාරික ගොරෝසු. ඊට පස්සේ සියුම් වශයෙන්. දුර ළඟ වශයෙන්. එතකොට ওই විදිහට 8යි. කාලයට 3යිනේ. 8යි 3යි කියද 9යි 10යි 11යි. එතකොට 11 ආකාරයකින් බැඳී යනවා කියලා කියන්නේ ඔන්න ඕකයි. එතකොට ඒකට තමයි කියන්නේ ස්කන්ධය කියලා. කාලය සහ අවකාශය අතර පවතින උපාදාන කියලා එකක් තියෙනවනේ. ආශ්‍රව වශයෙන් කාලය සහ අවකාශය අතර පවතින දේ
කාලය සහ අවකාශය අතර පවතින විඥාණයට එහෙම. කරුණු දෙකක එකතුවකින් සකස් වූ දෙයට තව විදිහකින් කිව්වොත් කාලය සහ අවකාශය අතර පවතින විඥාණයට ආශ්‍රව ඇතිවන ආකාරයට බැඳී ගියොත් අන්න එතකොට ඒකට කියනවා විඥාන උපාදාන ස්කන්ධය කියලා. එහෙම. කාලය සහ එතකොට රූප උපාදාන ස්කන්ධය කියන එකේ තේරුම තමයි එතකොට කාලය සහ අවකාශය අතර පවතිනවා රූපය. නැත්තම් කාලය සහ අවකාශය අතර පවතින නැසී වෙනසී යන ස්වභාවයෙන් දේ. එහෙම. රූපය කිව්වේ ඒකනේ ඒකේ වචනේ තේරුම. ඒතර කාලය සහ අවකාශය අතර පවතින රූපයට ආශ්‍රව ඇතිවන ආකාරයෙන් අන්න ග්‍රහණය වුණාද? ඒකේ උපාදාන කියන වචනේ තේරුම කිව්වේ. එහෙම. අන්න ඒකට පොදු චනි වචනයක් කියනවා රූප උපාදාන ස්කන්ධය කියලා. එහෙම. ඒතර අන්න ඒ විදිහට දැන් මේ තියෙන කජ්ජනීය සූත්‍ර ඔබ කියවන සංයුත්ත නිකායේ තුන්වෙනි පොත් වහන්සේගේ තියෙන. එහෙම. දැන් වේදනා උපාදාන ස්කන්ධය කියන එක තේරුම් ගත්තොත් එතකොට ඒකේ තේරුම මොකද්ද? කාලය සහ අවකාශය අතර පවතින එහෙම. විඳීම් තියෙනවා. එහෙම. ඒ හැබැයි විඳීම් වලට අපේ යන්න අවුල තියෙන්නේ මොකද්ද? ආශ්‍රවයන්ගෙන් අපි බැඳී යනවා. ග්‍රහණය වෙනවා. එහෙමයි. ඒ ග්‍රහණය වුණොත් අන්න ඒකට කියනවා වේදනා උපාදාන ස්කන්ධය කියලා. එහෙම. විඳීමට අපි බැඳී ඒ ආශ්‍රව වශයෙන් ග්‍රහණය වීම තමයි උපාදාන උපාදාන කියලා කියන්නේ. එහෙමයි. එතකොට නැත්තම් මේ ලෝකයේ තියෙන කාලය සහ අවකාශය අතර පවතින විඳීම්. එහෙමයි. කාලය සහ අවකාශය අතර පවතින රූපය. එහෙමයි. කාලය සහ අවකාශය අතර පවතින විඥානය. කාලය සහ අවකාශය අතර පවතින සංඥාවන් හඳුනා ගැනීම. ඒකයි ඒකට කිව්වේ එතකොට ඒකට කියන්නේ සංඥා ස්කන්ධය. එහෙමයි. රූප ස්කන්ධය. එතකොට ඒ කියන්නේ. එහෙමයි. ඊට පස්සේ කියන්නේ වේදනා ස්කන්ධය. එහෙමයි. ඊට පස්සේ සංඥා ස්කන්ධය. සංඛාර ස්කන්ධය. විඥාන ස්කන්ධය. එතකොට ඒකට කිව්වේ පංච ස්කන්ධය කිව්වේ ඒකයි. එහෙමයි. අතන කියන්නේ පංච උපාදාන ස්කන්ධය. එතකොට උපාදාන ස්කන්ධයේ තියෙන සසරේ යන කෙනෙකුට. එහෙමයි. පංච ස්කන්ධයක් තියෙන්නේ රහතන් වහන්සේ. අන්න ඒකයි එතන කජ්ජනීය සූත්‍රය විස්තර කරන්නේ මේ විදිහට. එහෙමයි. පංච උපාදාන ස්කන්ධය යන කුමක්ද? පංච ස්කන්ධය යන කුමක්ද? එතකොට එහෙමයි මේක විස්තර කිරීම විස්තරවන්නේ. ඒතකොට ඒකයි ඒකට හේතුව. ওই විදිහට අන්න තේරුම් ගන්න ඕනේ. එහෙමයි. එතකොට ඔන්න අද විඥානය ගැන දැන් අපිට සූත්‍රයේ ඊළඟට තියෙන විඥානයේ අද දැන් ඊට පස්සේ දැනගන්නවා කියන කරුණේ සාරිපුත්ත මහ රහතන් විස්තර ඊට පස්සේ අපේ මේ කොට්ටිත මහ රහතන් වහන්සේ මොනවද විශේෂයෙන් දැනගන්නේ කියලා. ඒකෝර ඒව තමයි අපිට ඉස්සරහට කතා කරන්න තියෙන්නේ. ඒකෝර අද මේ වැඩසටහනේ වුණ විඥානය ගැන සරලව අපි කතා කරේ මුලින්ම කෙනෙකුට තේරුම් ගන්න ඒ තමයි විඥානය කියන වචනේ තේරුම. ආයෙ මතක් කරගත්තොත් අවසානයේට දැනගන්නවා කියන අර්ථයෙන් විඥානයයි කියන. විජානාති කෝ භික්ඛවේ තස්මා විඥානන්ත උච්චති. කජ්ජනීය සූත්‍රයේ සංයුත්ත නිකාය. එතකොට ඊට පස්සේ තමයි ඒ විඥානය කී ආකාරයිද? ද්විතීය දේ සූත්‍රය විස්තර වෙනවා. දැන් ඒ තමයි විඥානයේ සායතන්හි පිහිටනවා. ඒ සායතන්හි පිහිටනවා ඇසේ, කනේ, නාසයේ, දිවේ, කයේ විඥාන විදිහ ඇසේ විඥානය, කනේ විඥානය. ඒතර ඒ ඇසේ විඥානය කියන තනි කරුණ හටගන්න ප්‍රත්‍ය වෙනවා කරුණු දෙකක්. ඒකයි ද්වයම් පටිච්ච කිව්වේ. හේතු දෙකකින් හටගන්නවා. ඇසේ විඥාණයට ඇසයි රූපයයි. ඊට පස්සේ කනයි ශබ්දය එකතු වුණොත් කනේ විඥානය. නාසයේ ගඳ සුවඳයි නාසයේ විඥානය. දිවයි රසයයි කියන එකට පොදු නමක් කියනවා දිවේ විඥානය. කයයි පහසයි කියන කරුණු දෙක එකතුවට පොදු නමක් කියනවා තනි වචනයකින්. ඒකට කියනවා කය විඥානය කියලා. මනසේ අරමුණුයි කියන එකට කියනවා තනි වචනයක් මනසේ විඥානය. එතකොට මනසේ විඥානය කියන වචනේ ඇහුනොත් අන්න ටක් ගාලා මතක් වෙන්න ඕනේ. මේකනේ මනසයි විඥානය මනසයි මේ අරමුණ එකතු වීමක් ගැන. නාසයේ විඥානය කියන වචනේ හිච්ච ගාම මේ කියන්නේ මතක් වෙන්න ඕනේ යාට. මේ කියන්නේ නාසයේ ගඳ සුවඳයි ගැන. කියන කන්න මේ විදිහට මතක් වෙන්න ඕන. ওই විදිහට තේරුම් ගන්න ඕන. ඊට පස්සේ විඥානේ රූපමාවන් බීජයක් වගේ ඊට පස්සේ සතරමං හන්දියක පෙනෙන මැජික් කාර්යයක් වගේ මැජික් එකක් වගේ. ඊට පස්සේ ওই විදිහට විඥානය ගැන උපමාවන්. ඊට පස්සේ තමයි විඥානය කියන එක විඥාන ස්කන්ධය සහ විඥාන උපාදාන ස්කන්ධය කියන එක කතා කළා. උපාදාන කියන වචනේ තේරුම තමයි කතා කළා ආශ්‍රව ඇතිවන ආකාරයෙන් ග්‍රහණය වීම. ස්කන්ධ කියන එකට කතා කළා එතනත් කරුණු දෙකක් තියෙනවා කියලා කාලය සහ අවකාශ අතර පැවැත්ම කියලා. කාලයට කරුණු තුනයි අතීත අනාගත වර්තමාන. අවකාශයට කරුණු ඊට පස්සේ විස්තර කළ ආධ්‍යාත්මික බාහිර ගොරෝසු සියුම් හීන ප්‍රණීත දුර ළඟ වශයෙන්. ඒ කරුණු මොනවද කියන එකත් අපි ඉස්සරහට කතා කරමු. එතකොට ওই විදිහට අදට ඔන්න ඔය කරුණු ටික ගැන ඔබ හොඳට විමසලා ඔන්න හොඳට මතක තියාගෙන හිටියොත් ඔබට ඊළඟ දවසේ මේ කියලා දෙන ඊළඟ මේ කරුණු කාරණාවන් ටිකට ඔබට පැහැදිලිව තේරුම් ගැනීම හැකියාව තියෙයි අපේ පින්න ස්වාමීන් වහන්සේ. එහෙමයි ස්වාමීන් වහන්සේ.
පිංගතුනි මේ දහම් කාරණා ගැඹුරුයි කියලා. ඊළඟට මේවා අපිට ගෝචර නැහැ කියලා අපි අතහැරලා හිටියොත්. අපි මේ දේවල් ගැන තේරුම් බේරුම් කරගන්නේ නැතුව. අවබෝධ කරන්න උත්සාහ කරන්නේ නැතුව හිටියොත් පිංගතුනි අපි හැමෝටම මේ දහම් මගේ ඉදිරියට යන්න ලැබෙන්නේ නැහැ. අඩුම තරමේ ශ්‍රද්ධාවවත් අපිට හරියාකාරව ඇති කරගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් අපේ ස්වාමීන් වහන්සේ අපිට මේ උතුම් දහම් කාරණා ගැන අවබෝධය ඇති කරගන්න, ශ්‍රද්ධාව ඇති කරගන්න, ශ්‍රද්ධාව පිහිටුවා ගන්න බොහෝම උපකාරී වෙන විදිහට අද දවසේදී උතුම් දහම් කාරණා අපිට පැහැදිලි කරලා දුන්නා. ඉතින් අපේ ස්වාමින් වහන්සේට අපි පින් අනුමෝදන් කරමු. අපේ ස්වාමින් වහන්සේ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, චිරජීවනයේ ලබත්වා. පින් ස්වාමින් වහන්සේටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. පින්වතුනි මේ ආකාරයෙන් අද දවසේදීත් වේදල්ල සදහම් පිළිසඳර නිමාවට පත් වෙනවා. ඉතින් ඊට ප්‍රථමයෙන් අපි පුණ්‍ය අනුමෝදනාව සිදු කරමු. අද දවසේදී වේදල්ල සදහම් පිළිසඳර සඳහා විකාශන දායකත්වයේ දැරුවේ සැප්තැම්බර් මාස 27 වන දිනට උපන්දිනයේ යෙදුන පින්වත් මල්ලව ආරච්චිගේ ක්‍රිෂාන්ති ප්‍රියංගා මෙනවිය විසින් රැස් කරගන්නට යෙදුන සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු. ප්‍රථමයෙන්ම සියලු දෙවියන්ට සියලු දෙවියෝ මේ පින් සතුටින් අනුමෝදන් වෙත්වා. විශේෂයෙන්ම කතරගම දෙවියන්ටත් සුමන සමන් දෙවියන්ටත් මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. ඒ දෙවියෝ දිව්‍ය ආශිර්වාදින් වැඩෙත්වා. දෙවියන්ගේ දැහැමි රැකවරණය අද දවසේදී මේ සදහම් පිළිසඳර සඳහා අනුග්‍රහක දායකත්වයේ දරූ සියලු පින්වතුන් හට සලසා දෙත්වා. දෙවියන්ටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වෙත්වා. රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු. ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමින් වහන්සේට මේ පුණ්‍ය අනුමෝදනාවෙන් අපගේ පින්වත් ලොකු ස්වාමින් වහන්සේ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, චිරජීවනයේ ලබත්වා. පින්වත් ලොකු ස්වාමින් වහන්සේටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වෙත්වා. රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කර මිය පරලෝකීය ඥාතීන්ට මේ පරලෝකීය චමින්ද මල්ලවාරච්චි සොහොයුරාටත් ඒකනායක හීනප්පු හාමි සීයාටත් අබේ සිරිවර්ධන මද්දුහාමි ආච්චීට එම්.ඒ. සරලේරිස් අප්පුහාමි සීයාට මිසිනෝනා ගුණතිලක ආච්චීට එම්. ජයරත්න ලොකු තාත්තා ඇතුළු දායකත්වයේ දරූ සියලු පින්වතුන් නමින් අනන්ත සසර පුරා මිය පරලෝකීය සියලුම ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලුම ඥාතීන්ගේ පරලෝක ජීවිත සුවපත් වෙත්වා, සැපවත් වෙත්වා, වහවහ සසර දුකින් අත් මිදෙත්වා. රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු. සුජීවත්ව සිටින සියලු පින්වතුන්ට සුජීවත්ව සිටින එම්.ඒ. පියරත්න පියාණන්ටත් දයා ඒකනායක මෑණියන් ඇතුළු සහෝදර සහෝදරියන් සියලුම දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒම දූ දරු මුණුබුරු මිනිබිරියන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම සැප්තැම්බර් මාස 27 වන දිනට උපන් දිනයේ යෙදෙන අද දවසේදී මේ වේදල්ල සදහම් පිළිසඳර සඳහා විකාශන දායකත්වයේ දරූ එම්.ඒ. ක්‍රිෂාන්ති ප්‍රියංගා මෙනවියටත් අගෝස්තු මාස 31 වන දින උපන් දිනයේ යෙදුන එම්.ඒ. තනෝජා නැගණියට ඔක්තෝබර් මාස 3 වන දින උපන් දිනයේ යෙදෙන W.ඒ. දෙව්මී දෙනෙත්මා දියණියට සැප්තැම්බර් මාස 26 වන දින උපන් දිනයේ යෙදුන සුරංජි නිරෝෂණී නැගණියට ඔක්තෝබර් මාස 13 වන දින උපන් දිනයේ යෙදෙන දහම් මෙත්සර පුතණුවන්ටත් එවැගේම සැප්තැම්බර් මාස 22 වන දින උපන් දිනයේ යෙදුන රෙසිල් හසන්ත මල්ලීටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලු පින්වතුන් තුනුරුවනේ අනන්ත ගුණානුභාවයෙන් දෙවියන්ගේ දේවානුභාවයෙන් රැස් කරන පුණ්‍යානුභාවයෙන් නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, චිරජීවනයේ ලබත්වා. කරන කියන යහපත් කටයුතු, රැකිරක්ෂා කටයුතු, දූදරුවන්ගේ අධ්‍යාපනික කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. ඒ සියලු පින්වතුන්ටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වෙත්වා. රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු. කොරෝනා වෛරසයේ හේතුවෙන් රෝගාතුරව සිටින ලංකා වාසී ලෝකවාසී සියලු පින්වතුන්ට මේ පුණ්‍ය අනුමෝදනාවෙන් මේ සියලු පින්වතුන් නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, චිරජීවනයේ ලබත්වා. ඒ සියලු පින්වතුන්ටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වෙත්වා. රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු. විශේෂයෙන්ම පින්වත් සූරියවැව ආනන්දමිත්ත ස්වාමින් වහන්සේ ඇතුළු මහමෙවුනා වාසී ලක්වාසී ලෝවාසී සියලුම පින්වත් ස්වාමින් වහන්සේලාටත්
අද දවසේදී මේ උතුම් දහම් කාරණා අපට පැහැදිලි කරලා දුන්න අපගේ පින්වත් ස්වාමින් වහන්සේටත් අනගාരികා මෑණියන් වහන්සේලාටත් අනගාരിക උපාසක දූපතුන්ටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාටත් ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයන්ටත් ඔබ අප සියලුම දෙනාටත් මේ පින් අනුමෝදන්ව තුනුරුවනේ අනන්ත ගුණානුභාවයෙන් ඔබ අප සියලුම දෙනාත් නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා චිරජීවනයේ ලැබේවා ඔබ අප සියලුම දෙනාටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරගැනීමේ වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.